කිරීම සඳහා ප්‍රධාන විනිශ්චයකාරතුමන් පාර්ශ්ව කරමින් දිව වෙත යොමු කරන පන්දුව ප්‍රථම පන්දුව පන්දු පාරක් කෙළ කරන ආදේශකයේ පන්දු ඉදිරියේ දක්ෂ පන්දු රාත්‍රී කිරි ගැනීම නිසක වශයෙන්ම ලකුණකට ප්‍රතිමාරුව සිදු කර දානවා. ලකුණ සමගින් ලකුණු ලබා ගැනීම ආරම්භ කළා. හිතවතුනි එක් ලකුණකින් මධ්‍යගිරිය ගොඩක් ලකුණු ලබා ගැනීම ආරම්භ කරේ දැන් සූදානම දිව වෙත පන්දුව ක්‍රියාත්මක කරන. හොඳ පන්දුවක්, ඉතාමත් හොඳ පන්දුවක්. මේ පන්දුව යොමු කරන ක්‍රීඩකයා ආදේශගේ පන්දු ඉරියව්ව සෑහළු පන්දු යාමට දක්වා ලැබෙන සුවිශේෂීම ඉරියව්වක් ලෙස විවාදයකින් තොරව නම් කරන්න පුළුවන් දාමන ක්‍රීඩාලෝල හිතවතුනි සූදානම් මෙලෙස බාස්කර යන බෝනස් පන්දුවල පන්දු පාරක් එල්ල කරනවා. ප්‍රතිමාරුවක් සිදු කරගත්තේ නිපන්දුවක් කියා විමසීම් කරන අය සාර්ථක පන්දුවක් වගේ විනිශ්චයකාරතුමා සටහන් කරේ. ලකුණු පූර්ව සටහන තිබුණා. මුලකුණු සටහනේ ලකුණු මූට කන්න බෑ එක පැත්තක. දෙකක් කියන්නේ ලකුණු සටහනේ සටහන තිබෙන ලකුණු දෙකයි. මුළු ලකුණු සංඛ්‍යාව දැන් සූදානම් දිව වෙත පන්දුව ක්‍රියාත්මක කරන පන්දුවට පන්දු පාරක් කෙලි කරනවා. පන්දුව ලෝන් ඔෆ් the පන්දු රැගෙන ක්‍රීඩකයා පන්දුව රැගෙන බාර කරන විට පාර්ශ්වයේම ලකුණකට ප්‍රතිමාරුවක් සිදු කරගත්තේ ලකුණත් සමගින් ලකුණු පූර්ව සටහන නා මුළු ලකුණු සංඛ්‍යාවේ ලකුණු තුනක් හැටියට සටහන තිබුණා. ලකුණු තුනයි මුළු ලකුණු සංඛ්‍යාව අනුරංග වේදිකරණයේ නියැලෙන ක්‍රීඩකයා එවර පන්දුවට පන්දු පාරක් කෙල කරනවා. ලකුණු හයයි ලාඩා ෆතරෙන් පන්දු පාර කරේ මධ්‍යගිරි SC ලකුණු පිළිකර අනුරංගගේ ලකුණු සමගින් ලකුණු 25ක් විතර ගැහුවොත් ලකුණු නවයක් හැටියට සටහන තිබුණා. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු නවයයි ප්‍රධාන ලකුණු සටහනේ සටහන තිබෙන්නේ. දැන් සූදානම් පන්දු ක්‍රියාත්මක කරන්නට දැන් තිසුල සූදානම් පිළිකරණයේ නියැලෙන ක්‍රීඩකයා දුලාන් කැදවා තිබෙනවා. පන්දු වාරයේ ක්‍රියාත්මක කරන විනිශ්චයකාරතුමාට පසු කිරීම යොමු කරන පන්දුව පිට ඉන්නට ඇති ගමන් කරන පන්දුව වයිඩ් පන්දුවක් හැටියට ප්‍රධාන විනිශ්චයකාරතුමා සඳහන් කරේ. අතිරේක ලකුණක් එකතු වුණා කණ්ඩායමට ලකුණු සමගින් ලකුණු 10යි ප්‍රධාන ලකුණු පුර ලකුණු 10ක් හැටියට ලකුණු සටහනේ සටහන තිබෙනවා. වෙන පන්දුවට පාරක් කෙනෙක් කරනවා. පන්දුව මිඩ් වයිඩ් මිඩ අතරේ ගමන් කරන විට පාර්ශ්වයෙන්ම ලකුණකට ප්‍රතිමාරුවක් සිදු කරගන්නේ. මේ ලකුණු 10යි එම ලකුණ සමග ලකුණු සටහන සටහන තිබෙන්නේ. දැන් සූදානම් දුලාන් කැඳවා තිබෙනවා පන්දුව ක්‍රියාත්මක කරන්නට දකුණ ප්‍රතිකර අනුරංග ඉදිරියේ පන්දුව ක්‍රියාත්මක කරන ලකුණු 11 සමාන ලකුණු 11 මුල ලකුණු සංඛ්‍යාව වෙන පන්දුවට පන්දු පාරක් කෙලි කරනවා. පන්දුව ලානවා දෙසට පාර්ශ්ව ලකුණකට ප්‍රතිමාරුවක් සමග මුල ලකුණු සංඛ්‍යාව ලකුණු 12ක් හැටියට සටහන් වනවා. මුල ලකුණු සංඛ්‍යාව ලකුණු 12යි ක්‍රියාත්මක වන්නේ දෙවන පන්දු වාරය ක්‍රියාත්මක වෙමින් තිබෙන්නේ. දැන් සූදානම් නැවතත් ක්ෂේත්‍ර සීමාව සිට රයිට් ආම් ඕවර් විකට් ආකාරයට වර පන්දුවට පාරක් එල්ල කරනවා. විශිෂ්ට ගොර ඉන්සයිඩ් අවුට් පන්දු පාර ලාඩා දශමලක ලැබේ තිසුල ලකුණු සමගින් ලකුණු 18ක් හැටියට සටහන් කරන්නේ මේ මධ්‍යගිරි SC ක්‍රීඩක විශිෂ්ට ගානේ ක්‍රීඩා සමාජයක් අවසන් වරට නලගම අර්ෆා විද්‍යාලයේ ක්‍රීඩාපටය තුල තමයි මධ්‍යගිරි ක්‍රීඩකයා මුණ ගැසුනේ වර පන්දු පාරේ ලිඛිතා. උඩු ගෝණේ පන්දු උඩ පන්දුවක් හැටියට රැග්ගන සමගින් තිසුලගේ ඉනිම නිමාවට පත් වේ. දැන් නවක පිතිකරුවා සෙමින් සෙමින් ක්‍රීඩාපටයේ පැමිණෙනවා. හැකි ඉක්මනින් පැමිණෙන්න ක්‍රීඩාපටය තුළට රිකාස් කැඳවා තිබෙනවා. නවක පිතිකරුවා හැටියට දාපර ක්‍රීඩාලෝල හිතවතුනි රිකාස් කැඳවා තිබෙන්නේ මිටියට තරගය තුළ ජයග්‍රාහී පන්දු පාර එල්ල කර දැමූ ක්‍රීඩකයා රිකාස් දාපර ක්‍රීඩාලෝල හිතවතුනි කැඳවා තිබෙනවා ක්‍රීඩාපටය තුළට. දැන් සූදානම් දුලාන් පන්දු ක්‍රියාත්මක කරන ක්‍රීඩකයා විනිශ්චයකාරතුමාට පස් කර යොමු කර පන්දුවට පන්දු පාර එල්ල කරනවා. උඩු ගුවනේ රැක ගන්නා විට රිකාස්ගේ ඉනිම නිමාවට පත් නිම වෙනවා පන්දු වාර දෙක. පන්දු වාර දෙක නිමාව දකින විට ලකුණු 18යි ගැහුවා අපිට. මුළු ලකුණු සංඛ්‍යාව මධ්‍යගිරියේ ක්‍රීඩකයන් ඉක්මනින් පන්දු රකින්න ක්‍රීඩාපටය තුළ සම්බන්ධ වන මධ්‍යගිරියේ ක්‍රීඩකයන් ඉක්මනින් පන්දු රැකීම සඳහා ක්‍රීඩාපටය තුළ සම්බන්ධ වන්න.